උතුම් වූ සම්මා සම්බුද්ධ රාජ්‍යය ඒකායන පරමාර්ථ කරගත් අප මහා ලොව්තුරා සම්බුදුරජාණන් වහන්සේ සාරා සංකේය කල්පලක්ෂයක් බෝධිසත්වයාණන් වහන්සේ ලෙසින් මේ උතුම් වූ දස පාරමිතාවන් පූර්ණය කළහ. උතුම් වූ දස උපපාරමිතාවන් පූර්ණය කළහ. උතුම් වූ දස පරමත්ත පාරමිතාවන් පූර්ණය කළහ. භෞතිකයට, සිය ශරීරයට, තමන්ගේ ජීවිතයට පවා අභියෝග වන තැන්වලදී උතුම් වූ සම්මා සම්බුද්ධ රාජ්‍යය පමණක් පරමාර්ථ වශයෙන් තබාගත් අප මහා බෝසතාණන් වහන්සේ කිසිම විටකදී මේ දස පාරමිතාවන් පූර්ණය කරන ඒ අධිෂ්ඨානය අත් නොහරින ලදහ. ඒ උතුම් වූ දස පාරමිතාවන් පූර්ණය කිරීමේ ආනුභාවයෙන් අප මහා බෝසතාණන් වහන්සේ ගෞතම සම්මා සම්බුද්ධ වරයාණන් වහන්සේ ලෙසින් ඒ උතුම් වූ සම්මා සම්බුද්ධ රාජ්‍යයට පත් වූහ. ඒ උතුම් වූ සත්‍යානුභාව බලයෙන් උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිස ප්‍රතිපත්ති පූර්ණය කරන ඔබට කායික සුව මානසික සුව සැලසේවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. දානං සීලං ච නෙක්ඛම්මං පඤ්ඤා විරියේන පංචමං කන්ති සච්ච මදිට්ඨානං මෙත්තුපෙක්ඛා තිමාදස. දානං සීලං ච නෙක්ඛම්මං පඤ්ඤා විරියේන පංචමං කන්ති සච්ච මදිට්ඨානං මෙත්තුපෙක්ඛා තිමාදස. දානං සීලං ච නෙක්ඛම්මං පඤ්ඤා විරියේන පංචමං කන්ති සච්ච මදිට්ඨානං මෙත්තුපෙක්ඛා තිමාදස. දානං සීලං ච නෙක්ඛම්මං පඤ්ඤා විරියේන පංචමං කන්ති සච්ච මදිට්ඨානං මෙත්තුපෙක්ඛා තිමාදස. දානං සීලං ච නෙක්ඛම්මං පඤ්ඤා විරියේන පංචමං ඛන්ති සච්ච මදිට්ඨානං මෙත්තුපෙක්ඛා තිමාදස. දානං සීලං ච නෙක්ඛම්මං පඤ්ඤා විරියේන පංචමං ඛන්ති සච්ච මදිට්ඨානං මෙත්තුපෙක්ඛා තිමාදස. දානං සීලං ච නෙක්ඛම්මං පඤ්ඤා විරියේන පංචමං ඛන්ති සච්ච මදිට්ඨානං මෙත්තුපෙක්ඛා තිමාදස. උතුම් වූ ලොව්තුරා අමාමෑණී සම්මා සම්බුදුරජාණන් වහන්සේ, උතුම් වූ ශ්‍රී සද්ධර්ම රත්නය, උතුම් වූ ආර්ය මහා සංඝ රත්නය කියන ත්‍රිවිධ රත්නත්‍රය සරණ යන මා වෙතින් ඒ උතුම් වූ ත්‍රිවිධ රත්නත්‍රයනට දැන හෝ නොදැන යම් වරදක් සිදු වී ඇත්නම් ඒ සියලු වරදට මට සමා වන සේක්වා. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ සංඝ සුපටිපන්න අනුත්තර. සාදු සාදු සාදු.